welcome back my YouTube channel. Right. ඉතින් affiliate marketing කරන හැමෝම අනිවාර්යයෙන්ම මේ එපිසෝඩ් එක බැලුවොත් එහෙම ඔයාගේ affiliate product ඊටමත් ඉක්මනින්ම fail කරගෙන හොඳ commission එකක් lifetime business එකක් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට ලංකාවේ affiliate හරහා earn කරන්න බැහැ කියලා ගොඩක් අය කියනවා. ඉතින් ඒකට හේතුවක් විදිහට මම කලිනුත් ඔයාලට වීඩියෝ වල කිව්වා affiliate program වල මේ වගේ AliExpress Amazon ගොඩක් program තියෙනවා. Digistore 24 JV4 ඉතින් මේ වගේ ප්‍රධාන site වලට අමතරව තවත් ගොඩක් site තියෙනවා. මේ වගේ ඕනම site එකක register වෙලා affiliate කරන ඕන ගොඩක් දෙනෙක් කරන්නේ මේ වගේ site වල තියෙන හැම product එකකටම affiliate link එකක් generate කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඒ link එක හැමතැනම share කරනවා. ඒ කියන්නේ comments විදිහට මේ වගේ post විදිහට හැමතැනම share කරනවා. ඉතින් මේ විදිහට කිසිම දිනක affiliate හරහා earning එකක් ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකට අපි කරන්න ඕනි ප්‍රධානම දෙයක් තමයි අපිට fail කරගන්න පුළුවන් ඊටමත් පහසුවෙන්ම තවත් කෙනෙක්ට fill කරගන්න පුළුවන් තවත් කෙනෙක්ට අවශ්‍ය item එකක් අපි affiliate හරහා fill කරන්න try කරන්න ඕනේ. නැත්නම් social media හරහා එහෙම නැත්නම් වගේ වෙනත් මොනවා හරි platform එකක් හරහා share කරන්න අවශ්‍යයි. ඉතින් අද කතා කරන්නේ affiliate හරහා කොහොමද අපි ඊටමත් ඉක්මනින්ම fill කරගන්න පුළුවන් තවත් කෙනෙක්ට වටින තවත් කෙනෙක් දැක්ක ගමන් ඒක buy කරන item එකක් search කරගන්න. එහෙම නැත්නම් කොහොමද මේක research කරලා අපි ලබා ගන්න කියලා සරලම ක්‍රමයක් තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයා AliExpress එහෙම නැත්නම් Amazon JV4 එහෙම නැත්නම් Digistore 24 තවත් ගොඩක් තියෙනවා Shopify මේ වගේ තවත් ගොඩක් sites තියෙනවා අපිට affiliate කරන්න පුළුවන්. මේ ඕනම site එකක ඔයා register වෙලා ඉන්නෝ නම් එහෙම නැත්නම් මම කලින් කිව්වා affiliate කරන්න හොඳ site දෙකක් Amazon AliExpress මේ site දෙකෙත් ඔයාට account හදාගන්න පුළුවන් කියලා දීපු විදිහ videos ටික බලන්න. ඉතින් ඔයා මුලින්ම ඔයා ටාගට් කරන country එක ගැන පොඩ්ඩක් research එකක් කරන්න ඕනි. ඉතින් ගොඩක් වෙලාවට අපි Amazon වගේ site එක affiliate කරනවා නම් අපි ගොඩක් වෙලාවට USA වගේ රටක් ටාගට් කරනවා. මොකද ඒකට හේතුව තමයි මේ Amazon වගේ site එක හොඳ audience එකක් ඉන්නවා USA එහෙම නැත්නම් United States කියන country එකෙන්. ඉතින් මේ country එකෙන් හොඳ audience එකක් මේකට ඉදි අපි ප්‍රධාන වශයෙන්ම මේ වගේ රටක් ටාගට් කරලා තමයි product තෝරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයා Formula web එකට ගිහිල්ලා මේ හැම detail එකක් බලා ගන්න පුළුවන්. කියන්නේ ඔයා Amazon site එකට ගිහිල්ලා Formula web ගැන හොයලා බලද්දි ඔයාලට පුළුවන් මේකේ වැඩිම audience එකක් එහෙම නැත්නම් customers ලා ඉන්නේ මොන රටෙන්ද කියලා ඔයාලට හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ country rank එක 4 ඒ කියන්නේ මේකත් ඇමරිකාවේ country site එකක්. මෙතන United States වලින් 81ක් ඉන්නවා. ඉතින් ඒ කියන්නේ Amazon එකෙන් අපි අනිවාර්යයෙන්ම ටාගට් කරන්න ඕනේ United States Canada වගේ country තමයි අපි ටාගට් කරන්න අවශ්‍ය වෙන්නේ. AliExpress එකේ ඔයාට යන්න පුළුවන් Formula web එකට web එකට ගිහිල්ලා ඔයාට හොයලා බලන්න පුළුවන් මොන වගේ රටවල වලින්ද audience එක හැදිලා ඉන්නේ කියලා. ඉතින් මේ Brazil United States ඉතින් මේ වගේ country වලින් තමයි මේ site දෙකේ වැඩිම customer base එකක් ඉන්නේ. ඉතින් ඒ නිසා අපි මේකේ ස්පෙෂල් ඩේස් තමයි සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් ඇමරිකාව ගැන හොයලා බලද්දි එහෙම නැත්නම් යුනයිටඩ් ස්ටේට් වල ඔයාලට මේ time and date කියන site එකෙන් මේකේ තියෙන ස්පෙෂල් ඩේස් ගැන හොයලා බලන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට Valentine එහෙම නැත්නම් Mother's Day, Father's Day මෙන්න මේ වගේ Women's Day මේ වගේ ස්පෙෂල් ඩේස් තියෙනවා. ඉතින් මේ වගේ ඩේ ටාගට් කරලා ඒ වගේ දවස් වලට වැදගත් වෙන ප්‍රොඩක්ට් අපි තෝරගන්න ඕනේ AliExpress එහෙම නැත්නම් Amazon එකේ affiliate කරන්න. ඉතින් එතකොට අපි මේ වගේ ඉවෙන්ට් එකක් එහෙම නැත්නම් මේ වගේ දවසක් තියෙන දැන් ඔයා හිතන්න මේ වගේ ඉවෙන්ට් එකක් තියෙන අද තියෙනවා නම් මීට මාසයකට කලින් වගේ ඉඳන් ඔයා මේ link එකක් generate කරගෙන මේ ආටිකල් වලින් එහෙම නැත්නම් වෙනත් ක්‍රම හරහා මේක ඔයා publish කරන්න ඕනි. එහෙම නැත්නම් share කරන්න ඕනි. ඉතින් ඒ වගේ ඔයා වැදගත් ඉවෙන්ට් වලට අදාළ product මේකෙන් ඔයා තෝරගන්න ඕනි. ඉතින් මේ වගේ site එකකට එන්න මේ වගේ ඒ කියන්නේ ස්පෙෂල් ඩේස් තියෙන ඉවෙන්ට්ස් තියෙන sites ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇමරිකාවේ නම් මේ time and date කියන එකෙන් අපිට ගන්න පුළුවන් country එක select කරලා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මාර්තු 17 මොකද්ද තියෙන ස්පෙෂල් ඩේ එක 17 තවත් ඒ කියන්නේ තවත් ස්පෙෂල් ඩේ එකක් විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඔය මාර්තු 20 තියෙනවා 23 තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ අපි ටාගට් කරොත් එහෙම ලංකාවේ අපි ගොඩක් වෙලාවට affiliate marketing කරන්නේ ලංකාවේ ගැන උදාහරණයක් විදිහට බැලුවොත් එහෙම අපිට ගන්න පුළුවන් Valentine ඒ වගේම සිංහල අලුත් අවුරුදු Christmas Day ඊට අමතරව තවත් Mother's Day, Children's Day මේ වගේ
ඉවෙන්ට්ස් එහෙම නැත්නම් ස්පෙෂල් ඩේස් ගොඩක් තියෙනවා. ඉතින් මේ ලෝකෙටම පොදුවගේම ඇමරිකාවට ආවේනික මේ ස්පෙෂල් ඩේස් ටික අපිට හොයාගන්න පුළුවන් මේ වගේ සයිට් එකකින්. ඉතින් මේ වගේ සයිට් එකකට ගිහිල්ලා ඒ ස්පෙෂල් ඩේස් වලට වැදගත් ප්‍රොඩක්ට් ටික ඔයා තෝරගන්න ඕනි. වැදගත් ප්‍රොඩක්ට් ටික ඔයාට ගන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රොඩක්ට් වලට ඔයාට පුළුවන් මම කලින් කියලා දීපු විදිහටම Amazon එකේ සහ AliExpress මේ වගේ සයිට්ස් වල ඔයාට ඒ ප්‍රොඩක්ට් තෝරගෙන ඒ වගේ ලින්ක් ගන්න පුළුවන්. ඒ ලින්ක් අරගෙන මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා කොහොමද ලින්ක් එකක් ෂෙයා කරන්න කියලා. අන්න ඒ විදිහට ෂෙයා කරන්න. ඉතින් මේක සරල ක්‍රමයක්. ප්‍රොඩක්ට් සෙල් කරගන්න පුළුවන් සරල ක්‍රමයක්. ඉතින් එහෙම නැත්නම් ඔයාට මේකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකකටම අයිටම් එකකටම ලින්ක් එකක් ගන්න පුළුවන්. ගොඩක් ප්‍රොඩක්ට් වලට ලින්ක් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ප්‍රොඩක්ට් වලට ලින්ක් ගන්න පුළුවන්. ඉතින් ඒ ගන්න හැම ප්‍රොඩක්ට් එකක්ම අපි ෂෙයා කරොත් ඇත්තටම ඉතින් නින්නක් ලබා ගන්න බෑ. අපි පේජ් එකක් කරනවා නම් එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් මේ වගේ channel එකක් කරනවා නම් ගොඩක් වෙලාවට රීච් එක අඩු වෙනවා. මොකද අනවශ්‍ය ප්‍රොඩක්ට් වල ලින්ක් තමයි ඒ වගේ ෂෙයා වෙන්නේ. තවත් කෙනෙක් ක්ලික් කරන්නේ විසිට් කරන්නේ. ඉතින් ඒ නිසා මේ වගේ අවශ්‍ය ඒ වගේම ස්පෙෂල් ප්‍රොඩක්ට් අපි ෆිලට් කරගෙන ෂෙයා කරොත් එහෙම අපේ පේජ් එකේ රීච් එක ඒ වගේම අපේ channel එකේ රීච් එක මේ හැම දෙයක්ම වැඩි කරගන්න පුළුවන්. ඉතින් අපේ මේ platform එක build up කරගෙන ඉතින් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක එක ඉතාමත් හොඳ සරල සහ සාර්ථක ක්‍රමයක්. අනිවාර්යයෙන්ම මේ ස්පෙෂල් ඩේස් ෆිලට් කරගන්න මේ වගේ හොඳ සයිට් එකක් යන්න සයිට් එකට ගිහිල්ලා මේක අපිට සෙටින්ග්ස් හදාගන්න පුළුවන් වෙනවා. මේ වගේ ස්පෙෂල් ඩේස් අරගෙන ඒ ඩේ එක ගැන පොඩ්ඩක් ඔයාලට විස්තර හොයලා බලන්න පුළුවන්. Google එකේ සර්ච් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතනින් ඒ ගැන හොයලා බලන්න පුළුවන්. ඒකෙන් මේ ඩේ එක උඩ ස්පෙෂල් ඉවෙන්ට් එක උඩ ක්ලික් කරන්න. ඒකේ මොකද්ද වැදගත්කම මේ හැම දෙයක්ම අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒකට ආවේනික ටී-ෂර්ට් එකක් හරි එහෙම නැත්නම් මොනවා හරි ප්‍රොඩක්ට් එකක් තියෙනවා නම් ඒක ඔයාලට පුළුවන් මේ ඉවෙන්ට් එකට මාසෙකට කලින් වගේ නම් මේක ෂෙයා කරන්න ලින්ක් එකක් හදාගෙන. රයිට්. ඉතින් ආ එපිසෝඩ් එක ගොඩක් වැදගත් වෙන්න ඇති. AliExpress කරන Amazon affiliate එහෙම නැත්නම් AliExpress affiliate ඕනම affiliate platform එකක වැඩ කරන හැමෝටම. ඉතින් මොනවට දැක් ගත්තන මතක තු ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, තවත් කෙනෙක්ට දකින්න අනිවාර්යයෙන්ම ඔයාගේ platform වල ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ ෆිල්ම් දස් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් ගොඩක් අලුත් වටින එපිසෝඩ් එකකින් හම්බෙමු. good luck.